Hello guys, මේ Malitha by YouTube channel එක. ඉතින් අද අපි කතා කරනවා content creators ලා අතර ඉතාම ජනප්‍රිය microphones දෙකක් වෙන Boya by-m1 කියන lavalier microphone එක සහ Fantech mcx01 leviosa කියන condenser microphone දෙක ගැන. वीडियो को पटंगन कलिंग කියන්න PLEXTONE ආයතනය විසින් මට එවලා තියෙනවා PLEXTONE Movi VX2 gaming headset එක ඔයගොල්ලන්ට unbox කරලා පෙන්නන්න කියලා. ඉතින් මේ headset එක රුපියල් 2400ක් වගේ මුදලකට දරස්සකින් ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකේ build quality එක වගේ ගත්තාම ඉතාමත් හොඳයි. මේ මිලත් එක්ක braided cable සහ හොඳ build quality එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ sound quality එක අතින් ගත්තාම price එකට ඉතාමත් සුපිරි. ඉතින් ඕගොල්ලෝ හොයනවා නම් price එකට ගැලපෙන හොඳ build quality එකක් සහ හොඳ sound quality එකක් තියෙන earphone දෙකක් ඕගොල්ලන්ට හොඳම එකක් විදිහට මට මේක recommend කරන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා links දාලා තියන්නම්. ඕගොල්ලන්ට ඒ link හරහා ගිහිල්ලා දරස්සකේ මේක ඔයගොල්ලෝගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මම coupon code එකකුත් දාලා තියන්නම්. පොඩි ගාණක් ඕගොල්ලන්ට ඒකිනුත් අඩු කරගන්න පුළුවන්. මුලින්ම කතා කරමු මම දැන් අවුරුදු 1කමාරක් විතර තිස්සේ පාවිච්චි කරන Boya by-m1 කියන lavalier මයික්‍රොෆෝන් එක ගැන. ඉතින් මම දැනුත් ඒ මයික්‍රොෆෝන් එකෙන් තමයි කතා කරන්නේ. ඕනම මට්ටමක ඉන්න කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ට ඉතාමත් හොඳ මයික්‍රොෆෝන් එකක් විදිහට මෙන්න මේ මයික්‍රොෆෝන් එක මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අපි මේකේ බොක්ස් එක ගැන කතා කරොත් බොක්ස් එකේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් Boya කියලා ලෝගෝ එක සහ lavalier මයික්‍රොෆෝන් කියලා තියෙනවා. මයික්‍රොෆෝන් එකේ ෆොටෝ එකක් එක by-m1 කියලා තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් කියන්නේ මේකේ මෙතන QR කෝඩ් එකක් තියෙනවා. ඒක ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් Boya එකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ QR කෝඩ් එක හෝ මෙතන ස්ක්‍රැච් කරන්න තියෙනවා අපිට නම්බර් එක. මේ නම්බර් එක දැම්මම මේක ඇත්තටම ඔරිජිනල් Boya ප්‍රොඩක්ට් එකක්ද කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පැති පෙනුමින් ලොකු දෙයක් නැහැ. මේකේ තියෙන for smartphones, camcorders and DSLR වගේ විස්තර වගේක් තියෙනවා. ඒ වගේම පිටිපස්සට ගියාම මේකේ බලා ගන්න පුළුවන් features සහ specifications. box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් අපේ mic එක, ඒ වගේම තමයි pop filter එකක් සහ මේ mic එක අපිට අපේ amp එකකට වගේ දෙයකට plug කරගන්න ඕන නම් ඒකට අවශ්‍ය adapter එක, ඒ වගේම මේකත් එක්ක ඇවිල්ලා තියෙනවා පොඩි LR44 කියන විදිහේ බැටරි එකක්. ඉතින් මොකටද මේ බැටරි එක? ඉතින් මේ mic එක මම කලින් කිව්වා වගේ මේක අපිට smartphone, DSLR ඕනම උපාංගයක එක පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් මේ mic එක DSLR එකට පාවිච්චි කරනවා නම් මේකේ වෙනම circuit එකක් තියෙනවා අපේ තියෙන sound quality එක වැඩි කරලා DSLR එකට දෙන්න. ඉතින් යන්නේ ඒ කොටසට මේ විදිහට මෙන්න මේ බැටරි එක ඇතුල් කරලා මේක on කරන්න ඕනේ. ඉතින් එතකොට තමයි මේක DSLR වලට සපෝට් වෙන්නේ. ඒ වෙනුවෙන් තමයි මේ බැටරි එක අපිට දීලා තියෙන්නේ. ඒ වගේම මේ mic එකට මීටර් 6ක ගොඩක් දිග කේබල් එකක් එනවා. ඉතින් අපිට ඒක ගොඩක් වැදගත් වෙනවා. අපි කැමරා එක ඈතින් තියාගෙන අපි රෙකෝඩ් කරනවා වගේ නම් ඊටම ලෙස මීටර් 6ක් දක්වා මේකේ දිග තියෙනවා. ඒ වගේම තමයි මේ mic එක අපේ smartphone, DSLR වගේ කලින් කිව්ව විදිහට ඕන මේකට ගහන්න පුළුවන්. ඒ වගේම desktop PC එකට අපි plug කරනවා නම් අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ ස්ප්ලිටර් කේබල්. ඉතින් මේ ස්ප්ලිටර් කේබල් එක අපිට ලබා ගන්න පුළුවන් ඕනම කම්පියුටර් ෂොප් එකකින්, එහෙම නැත්නම් දරාසේ ඕනම ප්ලැට්ෆෝම් එකකින් අපිට මේ වගේ එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ එකක් අපේ desktop PC එකක් එක්ක උනත් මේක වැඩ කරනවා. මේ mic එකේ sound quality එක ගැන කතා කරනවා නම් මම මේ දක්වා මගේ හැම වීඩියෝ එකක්ම කරලා තියෙන මේ mic එකෙන් සහ මේක කරන්නේ මේ mic එකෙන්මයි. ඉතින් ඔයගොල්ලන්ට කොයි වගේ sound quality එකක් තියෙනවද කියලා හොයාගන්න පුළුවන්. ඒ වගේම active noise cancellation පහසුකමක් නැති වුණත් මේකට noise එක සහ අපේ කටහඬ හොඳට තෝර බේරගෙන අපේ කටහඬ clearly මේකට දීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි mic එකක් ගැන කතා කරද්දී මේවල තියෙනවා අපේ sound එක ගන්න පුළුවන් පරාසයක්. ඉතින් මේ පරාසයට අපි කියනවා polar pattern එක කියලා. ඉතින් මේ polar pattern ප්‍රධාන ආකාර තුනක් තමයි මේ ඔයගොල්ලන්ට බලා ගන්න හම්බෙන්නේ. මේ mic එකේදී අපිට හම්බෙන්නේ unidirectional polar pattern එක කියන එක. ඒ කියන්නේ මේකේ වටෙන්ම තියෙන sound එක ලබා ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට කැමති විදිහකට මේ mic එක පාවිච්චි කිරීමේ හැකියාව දිනවා මේ polar pattern එකත් එක්ක. durability එක අතින් ගත්තාම මේ mic එකේ හොඳ කේබල් එකක් තියෙනවා. braided cable එකක් නුනොත් හොඳ ඝනකමකින් තියෙන කේබල් එකක් තියෙනවා. ඉතින් ඉක්මනින් damage වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ mic එකේ අපිට මෙතන කොලයකට සම්බන්ධ ක්ලිප් එක මෙටල් වලින් හදලා තියෙනවා. ඉතින් අපි කොච්චරවත් පාවිච්චි කරන දෙයක් නිසා ඒක මෙටල් වලින් හදලා තියෙන එක තමයි ප්‍රයෝජනවත්, කැඩෙන්නේ නැහැ. ගොඩක් වෙලා කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අර මැද්දේ තියෙන කන්ඩෙන්සර් එක මම කිව්වා ඒකත් මෙටල් වලින් හදලා තියෙන. ඉතින් හොඳ නිමාවකින් හදලා තියෙනවා සහ මම දැන් අවුරුදු 1කමාරක් තිස්සේ පාවිච්චි කරනවා. කිසිම ගැටලුවක් වෙලා නැහැ. ඒ වගේම තමයි මේ mic එකේ වර්තමාන මිල ගැන කතා කරොත් එහම මේක සාමාන්‍යයෙන් රුපියල් 5000 7000 වගේ මුදලකට අපිට වෙළඳ පොලේ ලබා ගන්න පුළුවන්. ඉතින් YouTube පටන් ගන්න කෙනෙක්ට වගේම YouTube කරගෙන යන සහ ඕනෑම content creator කෙනෙක් වෙනුවෙන් මේ mic එක ඉතාමත් හොඳයි. ඊළඟට බලමු අපි මේ කතා කරපු lavalier microphone එකට වඩා ටිකක් මුදලින් වැඩි, නමුත් condenser mic කියන කාණ්ඩේ ඉතාමත් මුදලින් අඩු සහ budget friendly mic එකක් වෙන Fantech mcx01 leviosa කියන මයික්‍රොෆෝන් එක ගැන.
ඉතින් මේකේ බොක්ස් එක ගැන කතා කරද්දී අපිට මේ වගේ ලොකු බොක්ස් එකක් හම්බ වෙනවා මේකත් එක්ක. මේකේ තියෙනවා මුලින්ම mcx01 leviosa professional condenser microphone කියලා. ඒ වගේම මයික්‍රොෆෝන් එකේ ලොකු ෆොටෝ එකකුත් මෙතන බලා ගන්න පුළුවන්. ඊට අමතරව Fantech logo එක RGB illumination කියලා ගහලා තියෙනවා. සහ cardioid polar pattern එකක් තියෙනවා. කියන්නේ මම කලින් කතා කරපු polar patterns වලින් මේකට තියෙන cardioid polar pattern එක. ඒ කියන්නේ මේකදී අපි ඉස්සරහින් කතා කරන දේවල් විතරයි ගන්න. ඒ කියන්නේ වටපිටාවේ තියෙන noise මේකට ගන්නෙ නැහැ. ඉතින් කලින් කතා කරපු මයික්‍රොෆෝන් එකේදී වටපිටාවේ තියෙන noise උත් මේකට ගන්න පුළුවන්. ඒ වගේ තමයි පල්ලෙන් ගන්න USB interface එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ මේක අපිට USB හරහා තමයි jack එක හරහා නෙමෙයි USB හරහා තමයි input එක දෙන්න තියෙන්නේ. ඒතකොට ඒ වගේ වෙලාවට අපිට phone එකට හෝ වෙනත් ඒවාට පාවිච්චි කරන්න බෑ. computers වලට තමයි. ඒ කියන්නේ USB interface එකෙන් ගන්න ඒවාට තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මේක පැති පෙනුම ගත්තාම එක පැත්තක අපිට ගහලා තියෙනවා අපේ මයික්‍රොෆෝන් එකේ ලොකු ෆොටෝ එකක් එක්ක. ඒකේ කොටස් නම් කරලා ඒ කියන්නේ අපේ polar pattern එක, ඊට පස්සේ mute button එක, echo button, gain button එක සහ මේකෙම තියෙන jack එකක් පිළිබඳ. ඒ වගේම ඊළඟ පැත්තේ බැලුවම මේකේ features කීපයක් තියෙනවා සහ මේක PC Mac දෙකටම compatible කියලා තියෙනවා. ඒ වගේම suitable for කියලා apps කීපයක් සහ නැවතත් interface එක ගැන මේක සඳහන් කරලා තියෙනවා. පිටිපස්සට ගියාමත් අපිට සම්පූර්ණ මේකේ තියෙන tripod එක සහ mic එකේ සම්පූර්ණ ෆොටෝ එකක් තියෙනවා. ඊට අමතරව භාෂා 4කින් මේකේ specifications ටිකත් දාලා තියෙනවා. ඒ වගේම පල්ලෙහාම ගත්තාම මේකේ මොනවද තියෙන්නේ කියලා තියෙනවා. බැලුවොත් මේකේ තියෙනවා මයික්‍රොෆෝන් එක, pop filter එක, foldable tripod එකක්, USB cable එක සහ user manual එක තියෙනවා කියලා මේක සඳහන් කරලා තියෙනවා. අපි දැන් මේකේ unboxing එකට යමු. ඉතින් අන්බොක්සින් එකේදී මෙන්න මේ විදිහට අපි බොක්ස් එක ඕපන් කරගත්තාම අපිට මුලින්ම අපේ මයික්‍රොෆෝන් එක පේනවා. ඉතින් මයික්‍රොෆෝන් එක එළියට ගත්තට පස්සේ මම ඒක දැන් පැත්තකින් තියාගන්නම්. ඊළඟට අපිට තියෙනවා මයික් එකට සම්බන්ධ කරන ස්ටෑන්ඩ් එකේ කොටසක්. ඉතින් ඒකත් පැත්තට අපේ ට්‍රයිපොඩ් එක තියෙනවා. මේ ට්‍රයිපොඩ් එක විශේෂිත ක්‍රමයකට තමයි දිගාරින් තියෙන්නේ. අපි ඒක ඉස්සරහට බලමු. ඊට පස්සේ මේකේ හම්බෙනවා පොප් ෆිල්ටර් එක. ඉතින් මේ පොප් ෆිල්ටර් එක මයික් එකට දැම්මම අපේ සාමාන්‍ය හුලන් සද්ද වගේ මයික් එකට වැටෙන්නේ නැහැ. ඊළඟට මේ ෆෝම් කොටස අයින් කරාට පස්සේ අපේ පල්ලෙහෙන් පේනවා අපිට ඩොකියුමන්ට්ස් කීපයක් තියෙනවා. ඒ ඩොකියුමන්ට්ස් වලට අමතරව අපේ USB කේබල් එක තියෙනවා. ඉතින් මේ USB කේබල් එක USB type A to type B කේබල් එකක්. ඉතින් අපේ USB type A පැත්ත තමයි මේ මයික් එකට වදින්නේ, අනිත් පැත්ත තමයි කම්පියුටර් එකට වදින්නේ. හරි. දැන් අපි බලමු කොහොමද මේ මයික් එක හරියට assemble කරගන්නේ කියලා. ඉතින් මේකේ මුලින්ම මයික් එක සහ මෙන්න මේ කොටස අපි එකට සම්බන්ධ කරගන්නවා. මේකෙන් අපිට මයික් එක හිටමෙන්ට කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ට්‍රයිපොඩ් එකට මේක සම්බන්ධ කරගන්නවා. ඉතින් ට්‍රයිපොඩ් එක මෙන්න මේ විදිහට දිග අරගෙන අපි මයික් එක සම්බන්ධ කරගන්නවා. අන්තිමට අපිට පොප් ෆිල්ටර් එකත් මේකට දැම්මට පස්සේ මෙන්න මේ විදිහට තමයි මයික් එක තියෙන්නේ. ඉතින් අපිට මේක කැමති විදිහට ඇඩ්ජස්ට් කරගෙන කැමති උසකින් සහ කැමති දුරකින් මේක තියාගන්න පුළුවන්. ඒ වගේම USB කේබල් එක මෙන්න මේ විදිහට පිටිපස්සෙන් හයි වෙනවා. මේ කේබල් එක අපේ කම්පියුටර් එකට ප්ලග් කරගන්න පුළුවන් ඊට පස්සේ. ඉතින් අපි මයික් එක ගැන බැලුවහම මේක අතර ගත්තාම හොඳ බරක් දැනෙනවා. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන් මෙටල් වලින් හදලා තියෙන්නේ. හොඳ ක්වොලිටි එකකින් ෆිනිෂින් කරලා තියෙනවා. ඒ වගේම උඩින් මේ විදිහට දැල් කොටසක් තියෙනවා. සහ මේකේ උඩින්ම polar pattern එක, ඊට පස්සේ Fantech logo එක, mute button එක සහ මෙතන echo එක අපිට adjust කරන්න පුළුවන් dial එකක් තියෙනවා. ඒ වගේම තමයි gain එක adjust කරන්නත් dial එකක් තියෙනවා. අන්තිමට මෙතන තියෙන headphone jack එකෙන් අපිට පුළුවන් කෙලින්ම අපේ headphone එකක් මේ mic එක හරහාම ලබා ගන්න. ඉතින් මයික් එකට අමතරව අපේ ස්ටෑන්ඩ් එක මෙතන ට්‍රයිපොඩ් එක ගැන කතා කරපුවම ට්‍රයිපොඩ් එකත් බොහෝ කොටස් හදලා තියෙන මෙටල් වලින් සහ ප්ලාස්ටික් වලින් සමහර කොටස් හදලා තියෙනවා. ඉතින් මේකත් ඉතින් හොඳ ක්වොලිටි එකෙන් තියෙනවා. අපිට කැමති දේ ඇඩ්ජස්ට් කරගන්න සහ ඕනම දෙයක් මේ ට්‍රයිපොඩ් එකත් එක්ක අපිට කරගන්න පුළුවන්. ඉතින් මේක පොප් ෆිල්ටර් එක ගැන කතා කරපුවම මේකත් ඉතාමත් හොඳ ක්වොලිටි එකකින් හොඳ මයික් එකට ෆික්ස් වෙන විදිහට හදලා තියෙනවා. හරි. මම දැන් මේක ප්ලග් කරගත්ත මගේ PC එකට. ඉතින් මේකේ මෙන්න මේ කේබල් එකෙන් තමයි ප්ලග් වෙන්නේ. මෙතන මම ට්‍රයිපොඩ් එක අයින් කරලා තියෙනවා මේ වෙලාවේදී. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ලස්සන ලයිට් එකක් ඉලුමිනේට් වෙනවා. ඒක මේ පාට පාට අපිට මේක කන්ට්‍රෝල් කිරීමේ හැකියාවක් නැහැ. ඊට පස්සේ මෙතන අපේ පවර් බටන් එකක් වගේ පෙන්වන්නේ මියුට් බටන් එක. ඉතින් මේ මියුට් බටන් එක එකපාරක් ක්ලික් කරපුවම මේක ඔෆ් වෙලා යනවා. සහ මේ පැත්ත ආයි ක්ලික් කරපුවම මේක ආයි ඔන් වෙනවා. හරි. දැන් අපි බලමු මේක කොයි විදිහටද මේ මයික් එකෙන් කතා කරද්දී ඇහෙන්නේ කියලා. දැන් අපි ඒ සවුන්ඩ් එකට මාරු වෙමු. හරි. ඔන්න දැන් මම මේකේ සවුන්ඩ් එකෙන් තමයි කතා කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඇහෙනවා කොයි විදිහේ සවුන්ඩ් එකක්ද මේකෙන් එන්නේ කියලා. ඉතින් මේක අපි ගේන් එක තව ටිකක් වැඩි කරොත් එහෙම කොයි විදිහට ඇහෙන්නේ කියලා ඔයගොල්ලන්ට තේරෙනවා. ඉතින් ගේන් එක අපි අඩු වැඩි කරන්නේ අපේ මයික් එකට තියෙන දුර අනුව හරියට ඒක හරි ගස ගන්න. ඉතින් මම දැන් ආයේ ගේන් එක අඩු කරගන්නවා සාමාන්‍ය මට්ටමකට. ඉතින් ගේන් එක අඩු කරාට පස්සේ අපිට තව echo කියන බටන් එකක් තියෙනවා. ඉතින් echo එක කියන්නේ අපි දෙතුන් වතාවක් ඇහෙන එක. ඉතින් echo එකත් අපිට අඩු වැඩි කරගත්තාම මෙන්න මේ වගේ මම පොඩ්ඩක් echo එක වැඩි කරලා පෙන්නන්නම් කොයි වගේ effect එකක්ද එන්නේ කියලා. ඊට අමතරව මේකේ mute button එක තියෙනවා. ඉතින් මේකේ විශේෂම දේ තමයි polar pattern එක ගැන කතා කරන්නේ. ඉතින් polar pattern එක ගැන කතා කරද්දී මම මේ mic එක දැන් අනිත් පැත්ත හරවලා කතා කරනවා. එතකොට ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට කොයි විදිහටද මේක ඇහෙන්නේ කියලා. හරි. මම මේ mic එක අනිත් පැත්ත හරවලා තමයි කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කොයි තරමින් ඇහෙනවද කියලා
දැන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේක හිමීට මේ පැත්තට හැරෙව්වහම ඕගොල්ලන්ට කොයි විදිහට හෙන්නේ කියලාත් ඕගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම මේ කතා කරන සද්ද සහ මගෙන් කටෙන් පිටවෙන හුලඟෙන් ඇතිවෙන සද්ද නතර කරගන්න අපිට මේකේ පොප් ෆිල්ටර් එක පාවිච්චි කරලා පුළුවන්. ඉතින් මම ටක් ගාලා මේකට පොප් ෆිල්ටර් එක දාගන්න. හරි මම දැන් මේකට පොප් ෆිල්ටර් එක දාගත්තා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට දැනෙන්නේ නැති මම මේක අතේ තියාගෙන හිට මෙට කරකවනවා එක දේවල් කරද්දි මේක දෙන සවුන්ඩ් එක අඩු වැඩි වෙනවා සහ විවිධ වෙනස් වීම් වලට එනවා. ඒක නිසා මේ වගේ මයික් එකක් අනිවාර්යෙන් ට්‍රයිපොඩ් කරලා එක තැනක තියන්න ඕනේ. අපි ඒ විදිහට තමයි කතා කරන්නේ. මේක අතේ තියන් කතා කරන මයික්‍රොෆෝන් එකක් නෙමෙයි මුලින්ම කියන්න ඕනේ. ඉතින් මම දැන් පොප් ෆිල්ටර් එක දාලා තිනවා කොයි වගේ වෙනසක්ද ඔයගොල්ලන්ට තේරෙන්නේ කියලා දැන් දැනෙනවා ඇති. මෙතන ෆෑන් එකක් වැඩ කරනවා සහ ඒ දේවල් එක්ක මේකට කොයි වගේ දේ සවුන්ඩ් එක ගන්න කියලාත් ඔයගොල්ලන්ට පේනවා. රයිට් මම දැන් මේ මයික් එක තැනකින් තියලා මම මේක ස්නැප් කරලා පෙන්නනවා කොයි විදිහටද ඔයගොල්ලන්ට සද්ද ඇහෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. හරි දැන් ඔයගොල්ලෝ දන්නවා කොයි විදිහටද මේ පෝල පැටර්න් එක අනුව සද්ද අඩු වැඩි වීම සිද්ධ වෙනවද නැද්ද කියන එක ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මේක මිල ගැන කතා කරොත් එහෙනම් මේක සාමාන්‍යයෙන් රුපියල් 10000 15000 අතර මුදලකට අපිට වෙළඳ පොලේ ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ මයික්‍රොෆෝන් දෙකම කියන්නේ Boya මයික්‍රොෆෝන් එක සහ Fantech මයික්‍රොෆෝන් දෙකම බජට් ෆ්‍රෙන්ඩ්ලි සහ හොඳම ක්වොලිටි එකේ මයික්‍රොෆෝන් විදිහට අපිට සලකන්න පුළුවන් ඕනම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ට ගැලපෙන විදිහ. ඉතින් මේ වගේම අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට ගැලපෙන වෙබ්කෑම් එකක්. ඒ කියන්නේ විශේෂයෙන්ම ගේමින් කරන කට්ටියට වගේ ගැලපෙන වෙබ්කෑම් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන. ඒ වගේම මම අලුතෙන් වෙබ්කෑම් එකක් ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.